Good afternoon. බලන්න ඊයේ පාන්දර මං කිව්වා අද මාකට් එක ගැන ප්‍රෙඩික්ෂන් එකක්. මේ ඊයේ 2026 තුන්වෙනි මාසේ 29 පාන්දර 2ට විතර වීඩියෝ එක අප්ලෝඩ් කරේ. 30 වෙනිදා මාකට් එක ඩවුන් යනවා කියලා හොඳට බලන්න මං කරපු ප්‍රෙඩික්ෂන් එක හරිද වැරදිද කියලා ඔයගොල්ලන්ට ඒ වගේ ඉස්සරහට තව ටිප්ස් දෙන්නම්, ප්‍රෙඩික්ෂන් දෙන්නම්, කලින් දේවල් දැනුවත් කරන්නම් කාටත් කලින් ගොඩක් ලාභයක් ගන්න පුළුවන් විදිහට ටිප්ස් දෙන්නම් බලන්න. මං කියන දේවල් සුළුවට ගණන් ගන්න එපා. ගොඩක් දේවල් මං ස්ටඩි කරලා රිසර්ච් කරලා හොයාගන්නේ. සමහරක් විට දවසම පැය 24ම වගේ මං ඒවට යොදවලා එළි වෙනකන් පාන්දර වෙනකන් රිසර්ච් කරලා ගොඩාක් මහන්සියෙන් හොයාගන්න දේවල් වලින් කරලා තමයි ඔයාලට මේ ටිප්ස් ප්‍රෙඩික්ෂන් කරන්නේ. නිකන් ආවට ගියාට කරන ප්‍රෙඩික්ෂන් නෙමෙයි. ඒක නිසා ඔයාලට මං කියන දේවල් ඇත්ත වගේ පේනවා නම් මං කියන දේවල් වලින් ලාභයක් ගන්න පුළුවන් අවස්ථාවක් ලැබෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං බලන්න මේ 30 වෙනිදා මාකට් එක දිහා.